කොහොමද අපේ යාළුවෝ හැමෝටම? ඉතින් ඔන්න අදත් අලුත් පාඩමක් අරගෙන අයියයි මමයි ආවා. අද චුට්ටක් ඉන්න ටිකක් ලස්සන තැනක අපි ඉන්නේ. පේනවා ඇති පිටිපස්සෙන් ලස්සන කඳු ගොඩාක් තියෙනවා. ඉතින් අද මෙතන ඉඳලා ගොඩක් වැදගත් වාක්‍ය හතරක් කියලා දෙන්න අයියයි මමයි හිතුවා. මේක ඇත්තටම මේ දවස්වල සෑහෙන කතා වෙන දේවල් ටිකක්. ඒ කියන්නේ මේ කාලයට ගැලපෙන වාක්‍ය ටිකක් තමයි මේ කියලා දෙන්න යන්නේ එක එක විදිහට. ඉතින් මේවා අනිවාර්යයෙන්ම හැමෝම දැනගෙන ඉන්න ඕන දේවල් ටිකක්. ගොඩක් අලුත් වචන හම්බ වෙයි, අලුත් විදිහකට කියන්න පුළුවන් වෙයි. ඉතින් ගොඩක් වැදගත් වෙන දේවල් ටිකක් කියලා දෙන්න යන්නේ. අයි අපි වැඩි වෙලා ගන්න නැතුව ටක් ගාලා පටන් ගමු කියන යන දේවල් ටික. මොකද මෙතන ටිකක් හුලං වැඩි. හුලං වැඩි ඇත්තටම. හුලං වැඩි. අපිට හයියෙන් කතා කරන්න. හුලං වැඩි. එතකොට සමහරකට ඇහෙන්නේ නැහැ. අපි පරණ වීඩියෝස් වලත් ඔය දේ වුණා. සමහරක් ලස්සන තැන් වලට ගියාම එතන හුලං වැඩි. අපිට අර එක්ස්ටර්නල් මයික් එක පාවිච්චි කරන්න ඒ වෙලාවේ හම්බුන්නේ නැහැ. නමුත් අපි හිතනවා දැන් ඇහෙනවා ඇති කියලා නේ. ඇති කියලා මේ ඉතින් අපි චුට්ටක් හයියෙන් කතා කරන්න. අපි මුලින්ම නංගි පාඩම් පටන් ගන්න කලින් පොඩ්ඩක් සුන්දරත්වය පෙන්නමුද? පෙන්නමුනේ. බලන්නකෝ අපි ඉන්න තැන. බලන්න මේ වගේ සුන්දරත්වයක් ඕගොල්ලෝ දැකලා තියෙනවද? මෙතනට ලොකු ඒරියා එකක් පේනවා. බලන්න අපි ඉන්න තැන. ගොඩාක් ඈතක් පේනවා. ලොකු ඈතක්. ඉතින් ඔයගොල්ලන්ට ඔතනින් පේන්නේ දියතලාව. දියතලාව කැම්ප් එක, ඒ වගේම ටවුන් එක. මේ හැමදේම බලා ගන්න පුළුවන්. වටේම කඳු පන්ති පේනවා. ඉතින් බලන තැන තේවතු තියෙන්නේ පල්ලෙහෙන්. කෝච්චි පාර තියෙනවා. රේල්වේ ට්‍රැක් එක. ඉතින් අපි බලමු. කෝච්චියක් කෙන එකක් නෑ. හරි ඉතින් මෙන්න මේක තමයි සුන්දරත්වය. ඉතින් අපි මෙතන ඉඳලා තමයි නංගි අද පාඩම කියලා දෙන්නේ නේද? හරි. නංගි කිව්වාගේ වැදගත් වාක්‍ය හතර. අපේ කතාව වැඩිද දන්නෙත් නෑ. නමුත් මේ සුන්දරත්වය පෙන්වන්න ඕනේ. සෝ ඒකයි අපි ටිකක් වෙලා ගන්න. වාක්‍ය හතර එහෙනම් දැන් කියලා දෙන්න. මේක හොඳට නෝට් කරගන්න. මේවා ප්‍රැක්ටිස් කරගන්න. මේකේ තියෙන පැටර්න්ස් ඉගෙන ගන්න. නේද නංගි? මේ පැටර්න්ස් ඉගෙන ගත්තාම ඔයගොල්ලන්ට පුළුවන් අලුත් වාක්‍ය තමන්ටම ක්‍රියේට් කරන්න. හරි එහෙනම් අපි බලමු පළවෙනි වාක්‍ය මොකද්ද කියලා. He has been named as a suspect. Yes. He has been named as a suspect. Named කියන්නේ මෙතන නම් කරනවා කියන. ඒ කියන්නේ නම් කරලා තියනවා කියන එක. නමටත් කියනොනේ name කියලා. ඔව්. දැන් අපි what's your name කියලා අහන එකේ වගේ නම මොකද ඒ name කියන්නේ නම. හරි. මෙතන name කියන්නේ මොකද? මෙතන has been named කියලා තියෙනවා. කියන්නේ නම් කරලා තියනවා කියන එක තමයි කියන්නේ. He has been named. ඒ කියන්නේ ඔහුව නම් කරලා තියනවා as a suspect. මේ කියන්නේ bean කියන එක දාලා තියෙන්නේ මොකද Mr Bean ද? Mr Bean නෙවෙයි මෙතන bean කියලා දාලා තියෙන්නේ මේ passive voice නිසා. He has been named කියලා කියන්නේ ඔහුව නම් කරලා තියනවා. ඊට පස්සේ තියෙනවා as a suspect. Suspect කියන්නේ සැකකාරී කියන එක. හරිද? ඒ කියන්නේ he has been named ඔන්න අප හුළඟේ නම. හුළඟ විතර නෙමෙයි මෙතන හරි සීතලයි. ගොඩාක් සීතලයි. හරි. He has been named. ඒ කියන්නේ ඔහුව නම් කරලා තියෙනවා. He has been named. මෙතන bean එක ගන්න එතන සම්පූර්ණයෙන් වැරදි. He has named කිව්වොත් ඔන්න. එතකොට සම්පූර්ණයෙන්ම meaning එක වෙනස් වෙනවා. මේක අනිවාර්යයෙන් මේ passive voice sentence එකක්. He has been named as a suspect. As a suspect කියන්නේ සැකකරුවෙක් විදිහට. විදිහට ලෙස. as කියන්නේ ලෙස කියන එක. විදිහට කියන එක. He has been named as a suspect. ඔහුව නම් කරලා තියෙනවා සැකකරුවෙක් විදිහට. මේක මේ ඔහු කාවත් නම් කරන්නේ නේද නේද? He has named. He has named. ඔහු නම් කරලා තියෙන මොන හරි දෙයක්. හරි. දැන් මෙතන තියෙන්නේ he has been named. එතකොට ඔහුව නම් කරලා තියෙනවා. ඔහුව නම් කරලා තියෙනවා. කියන්නේ කවුරු හරි ඒ කරපු කෙනා නෑ. හැබැයි කරපු කෙනා දාන්න ඕන නම් අන්තිමට අපිට දාන්නත් පුළුවන්. කොහමද? by කියලා දාලා දාන්න පුළුවන්. He has been named as a suspect by the police. අන්න එහෙම කියන්න පුළුවන්. මේ bean එකේ වැදගත්කම දැන් උතනින් තේරෙනවා කියන්නේ සම්පූර්ණයෙන්ම වෙනස් වෙන එක නිසා අනිවාර්යෙන් ඕක හරියට ඉගෙන ගන්න. අපි තව වාක්‍යයක් බලමු. මේකේ නම් අනිත් වාක්‍යෙට යන්න කලින් මේකේ පොඩ්ඩක් කියන්න මේක passive voice sentence එකක් නේ. අර he has named කියලා තිබ්බොත් මේක meaning එක වෙනස් වෙනවා. එතකොට ඒක active voice වෙනවා. දැන් මේක මේ he has been named කිව්වම මේක passive voice. He has named කිව්වොත් ඒක active voice sentence එකක් වෙනවා. හරි. ඉතින් මේවල active voice, passive voice ඕව ලොකුවට උඩට දාගන්න එපා. ඔයා දරුවෙක් නම් ඒ කියන්නේ පාසල් යන කෙනෙක් නම් ඔයා grammar ඒව ඉගෙන ගත්තට ගැටලුවක් නෑ ඉගෙන ගන්න. නමුත් වැඩිහිටි කෙනෙක් නම් ඔයාට grammar ඒව තේරෙන්නේ නැතුව මේ spoken english ඉගෙන ගන්න විතරක් නම් ඕනේ. මේ grammar කින්දේ හිතන්න යන්න එපා. ඒව හිතුවොත් පැටලෙනවා. හරි. ඒක active voice, passive voice වැඩක් නැහැ. ඒ වගේ කට්ටියට කරන්න ඕනේ මේ අපිට ප්‍රැක්ටිකලි අපි කතා කරන්නේ කොහොමද කියලා ඉගෙන ගන්න එක. නැත්නම් active voice මොනවද, passive voice මොනවද ඔය නම් වැඩක් නැහැ අපිට. නේද නේද?
සෙන්ටෙන්ස් එක පොඩ්ඩක් හරියට තේරුම් ගියා නම් ඕක නිකම්ම ඉස්සරහට තේරෙන්නේ මොකද්ද මේ ඇක්ටිව් පැසිව් කියන්නේ මොකද්ද කියන එක තේරෙන්නේ. ඔය පැටර්න්ස් ටික ඔලුවට දාගත්තාම දැන් මෙච්චර ලොකුවට හිතන්න ඕනේ නැහැ තේරෙන්නේ නැති කෙනෙක් නම්. ඔව් ඒ කියන්නේ මේ පැටර්න් එක ඔලුවට දාගත්තා නම් එච්චරයි අපිට මේ කොහෙවත් ගිහලා කවුරුත් වගෙන් අහන්නේ නැහැ ඔය කතා කරපු වාක්‍ය පැසිව් වොයිස්ද ඇක්ටිව් වොයිස්ද ඒව වැඩක් නැහැ. හරි නංගි එහෙනම් බලමු දෙවෙනි එක මොකක්ද කියලා. ඔව් බලමු ඊළඟ වාක්‍ය තමයි it is still uncertain. It's still uncertain. It's ඒ කියන්නේ it is still uncertain. මේ uncertain කියන්නේ මේ certain කියන්නේ මොකද්ද? certain කියන්නේ sure. uncertain කියවම sure නැහැ කියන එක තමයි කියන්නේ. අවිනිශ්චිතයි කියන එක. ඒ කියන්නේ sure නැහැ. ඒ කියන්නේ බැට උඩ වගේ කරන්නේ වගේ අදහසක් එන්නේ ඔතන. still කියන්නේ තාම. It's still uncertain කියන්නේ ඒක තාම sure නැහැ කියන එක තමයි ඒ වාක්‍යෙ මෙන්න. ඕක ඉතින් අපිට සාමාන්‍යයෙන් කියන්න පුළුවන් it's not sure. ඒ කියන්නේ sure නැහැ. හරිද? සිම්පල් විදිහට කියන්න සිම්පල් පුළුවන්. විදිහට කියන්න පුළුවන්. හැබැයි මේකත් ඉගෙන ගන්න. It is still uncertain. Okay? අපිට ඒක කියන්න නම් ඒක sure. It's certain. හරිද? එහෙම කියන්න පුළුවන්. right? මේ still වචනෙත් ඉගෙන ගන්න මේක නම් දන්නවා හැමෝම. It is still uncertain නැත්නම් it's still uncertain. ඒක තාම sure නැහැ. හරිද? කියන්නේ අවිනිශ්චිතයි. ඒක අවිනිශ්චිතයි තාම. අන්න ඒක තමයි ඕකේ සරලම අදහස. ඉතින් ඕකේ ලොකු දෙයක් නැහැ කියලා දෙන්න නේද නංගි? ඔව්. මේ වචනේ අර ඒක යූස් කරන හැටි තමයි අපි පොඩ්ඩක් කියලා දුන්නේ. අර සිම්පල්ම විදිහට නැතුව ඒ වගේ දෙයක් ලස්සනට මෙහෙම කියන්න පුළුවන් නිසා. ඉතින් ඕකත් හරියට ඉගෙන ගන්න අපි බලමු ඊළඟ වාක්‍ය මොකක්ද කියලා. ඊළඟ වාක්‍ය විදිහට මෙන්න මෙහෙම එකක් තමයි තියෙන්නේ. Prime Minister Nimal should step down today. Prime Minister Nimal. Prime Minister කියන කාටද? අගමැති. අගමැති කියන්නේ a president. A president. Yes. Prime Minister should step down today. Step down වෙනවා. ඔව් කියන්න බලන්න. Step මේ down. දවස්වල ඇහෙනවනේ. Step down. Step. ඒ කියන්නේ පඩියක් බැහැගෙන යනවා. ඔව් එහෙම නිකන් ගෙස් කරන්න බලන්න. Step down කියන්නේ ඉවත් වෙන්න ඕනේ කියන එක. Prime Minister Nimal should step down today කියන්නේ. ඒ කියන්නේ step down වෙනවා කියන්නේ අයින් වෙනවා. අයින් වෙන්න ඕනේ කියන එක. withdraw වෙන්න ඕනේ කියන එක. හරි. ඒ කියන්නේ අගමැති නිමල් අද අයින් වෙන්න ඕනේ කියන එක තමයි මේ කියන්නේ. තේරුණාද සෙන්ටෙන්ස් එක? ඔව් ඒ කියන්නේ මෙහෙමයි. දැන් නංගි කිව්ව step down වෙනවා කියන එක. step down වෙනවා කියන්නේ අයින් වෙනවා කියන අදහස. step down කියන්නේ මොකක් හරි ඉවත් වෙනවා කියන එක. දූරයක් දානවා. ඒ කියන්නේ මොකක් හරි දෙයකින් අයින් වෙනවා කියන එක. withdraw වෙනවා කියන එක උකට. ඊට resign වෙනවා ඉල්ලාස් වෙනකොට resign කියලා කියන්න පුළුවන්. දැන් මෙතන මේක active voice එකද passive voice එකද? active voice එකක්. active voice එකකින් තමයි කියන්නේ. හරිද? Prime Minister Nimal. ඒ කියන්නේ Prime Minister කියන්නේ අගමැතිනේ. අග්‍රාමාත්‍ය. Prime Minister Nimal අන්න අගමැති Nimal should යුතුයි කියන එක. should step down today. ඒ කියන්නේ අද ඉවත් වෙන්න ඕනේ කියන එක. අද අයින් වෙන්න ඕනේ කියන එක තමයි මේ කියන්නේ. අයින් වෙන්න ඕනේ කියලා දාන්නේ. ඔව්. හරි. ඕකම නම් මෙහෙම කියන්න. The Prime Minister Nimal should ඉල්ලාස් වෙන්න ඕනේ අද. should resign today. අන්න හරි. Prime Minister Nimal should resign today. ඉතින් ඔන්නෝම තමයි ඉල්ලා අයින් වෙන්න ඕනේ කියලා කියන්නේ. ඉතින් ඕක should දාලා යුතුයි must කියලා දාලා ටිකක් හදලා කියන්න පුළුවන්. අනිවාර්යයෙන්ම වෙන්න ඕනේ කියන එක. හරි? ඔය වගේම කියන්න පුළුවන්. ඔය වාක්‍යයත් ඉගෙන ගන්න. Prime Minister Nimal should step down today. වචනේ කරන්න step down. ඒක දන්නේ නැත්නම් ඉගෙන ගන්න. මොකද මීට කන්නොත් අපි මේවා උගන්වලා තියෙනවා. හැබැයි මේ මගේ channel එකේ නේ අයියගේ channel එකේ. ඔව් මගේ channel එකේ උගන්වලා තියෙනවා. හැබැයි මේ සතියේ මේ දවස්වල ටිකක් අර trending. ඒ කියන්නේ මේ දවස්වල ඒ කියන්නේ ගොඩක් use වෙන දේවල් මේ timely sentences, timely topics තමයි. timely කියන්නේ කාලීන කියන එක. කාලීන මාතෘකා ඒවම කාලීන වාක්‍ය තමයි අපි මේ හැමෝටම උගන්වන්නේ. හරි අපි එහෙනම් ඊළඟ වාක්‍ය බලමු. මම හිතනවා මේ තුනම තේරෙන්නේ නැති කියලා නේද? අන්තිම වාක්‍ය මේකනේ. ඔව් මේක අන්තිම වාක්‍ය. අපි last බලමු මෙන්න sentence. මෙහෙමයි තියෙන්නේ. Minister has no mandate to hold the office. Minister has no mandate to hold the office. Right. Okay. දැන් ඔකේ තියෙනවා minister has no mandate. මේ mandate කියන්නේ මොකද්ද? ඒ කියන්නේ අර ඒ කියන්නේ ගොඩක් ජනතාවගේ කැමැත්ත. ඒ කියන්නේ ජනතාව මතය. ඒ කියන්නේ ඔව් ජනවරම කියන එක. අන්න හරි. ජනවරම. Minister has no mandate. ඒ කියන්නේ මිනිස්ටර්ට mandate එකක් නෑලු. ජනවරමක් නෑලු. මේ මිනිස්ටර් කියන්නේ කාටද? අමාත්‍යවරයාට ජනවරමක් නැහැ කියලා නෑලු. ඉතින් මේකේ නංගි වචන ටිකක් අපි උගන්වමු. දැන් මෙතන තිබෙ මිනිස්ටර් කියලා අමාත්‍ය. හරි? පාර්ලිමේන්තු මන්ත්‍රී කියන එක දන්නවද? Parliamentarian. Very good. Parliamentarian නැත්තම් MP කියලාත් කියනවා. Member of Parliament. මෙතන තියෙන්නේ minister. කොන්නන්ගේ රාජ්‍ය ඇමති. ඒකට state minister. එහෙම කියන්න පුළුවන්. හරි? Minister, state minister, parliamentarian, MP නැත්තම් member of parliament, president ජනාධිපති, prime minister අගමැති, කතානායක speaker, සභානායක, leader of the house. හරිද? ඔන්නවා අපි කියලා දීලා තියෙනවා ඊට කලින්. හරි. අපි කියමුකෝ මෙන්න මේක දැන් අපි කතා කර කර හිටියේ
minister has no mandate. මිනිස්ටර්ට ජනවරමක් නෑලු, අමාත්‍යවරයාට ජනවරමක් නෑලු. hold the office. මේ office කියන්නේ කාර්යාලයනේ මෙතන. office කියන්නේ මොකක්ද මෙතන? office කියන්නේ මෙතන ධූරය කියන එක. අන්න හරි. දැන් අපි මෙහෙම කියමුකෝ ජනාධිපති ධූරය, අගමැති ධූරය. අන්නේ ඒ ධූරය කියන එක තමයි මෙතන office කියන්නේ. hold කරනවා කියන්නේ දරනවා කියන එකනේ. හරි? hold the office. තනතුර දරනවා කියන අදහස. හැබැයි මෙතන කියන්නේ අමාත්‍යවරයාට මොකද්ද නැත්තේ? මේ ජනවරමක් නැහැලු මේ ධූරය දරන්න. අන්න හරි, ධූරය දරන්න ජනවරමක් නැහැලු කාටද? අමාත්‍යවරයාට. Minister has no mandate to hold the office. හරි, ඔක ටිකක් දිගයි, නමුත් ලස්සන වචන ටිකක් තියෙනවා. ඒ ටික ඉගෙන ගන්න ඕනේ නේද නංගි? දැන් නංගිට තේරුණාද? නෑ. එහෙම නංගි තමයි අද පාඩම කියලා දුන්නේ. මම කියලා දුන්නේ නැට අයියා තමයි ගොඩක් දේවල් කියෙව්වේ. Yes. ඉතින් අපි දෙන්න හිතනවා හැමෝටම තේරෙන්නේ නැති කියලා මේ ලෙසන් එක. මේක ඇත්තටම මේ වාක්‍ය ටික ගොඩක් ඉම්පෝටන්ට්. මේ දවස්වල ගොඩක් ඇහෙන දේවල්. ඉතින් සිංහලෙන් ඇහෙන දේවල් මේ විදිහට ඉංග්‍රීසි වලින් ඉගෙන ගන්න අලුත් වචන ඉගෙන ගන්න නැති කියලා හිතනවා. ඇත්තටම අපි දැන් ගියා. අපි විසිට් කරා අයියේ කොහෙටද මේ දැන් චුට්ටකට කලින් ගියා අපි. ඔව් ඇඩිෂන් බංගලෝ එකට ගියා. ඒකේ great history එකක් තියෙනවා. ඉතින් එතන හිටපු කෙනෙක් අපිට introduce කරා එක. ඉතින් ඒ වගේ තැන් වලට ගියාට පස්සේ අපිට මේ කියන්නේ ලංකාවට වෙච්ච දේවල්, කියන්නේ ලංකාවේ තියෙන දේවල් වලින් ගොඩාක් දේවල් අපිට ඉගෙන ගන්න පුළුවන්. කියන්නේ ලංකාවේ හදලා තියෙන දේවල් ගැන, ඊට පස්සේ මේ හැම දෙයක් ගැනම පරිසරය ගැන, basically history ගැන, අතීතය ගැන සෑහෙන දේවල් ටිකක් ඉගෙන ගන්න පුළුවන්. ඉතින් මේ වෙද එක ගැන යාලා කිව්වා. ඉතින් ගොඩාක් දේවල් කිව්වා. ඒක නිසා මේ වගේ තැනකට ආවට පස්සේ දන්න අයගෙන්, ඒ කියන්නේ කාගෙන් හරි අහලා බලන්න මෙහි තියෙන දේවල් ගැන. ඉතින් එහෙම හොයලා බලන්න. ඉතින් එහෙනම් අයියා අද අපි මෙතනින් ලෙසන් එක එන්ඩ් කරමු. අපේ යාළුවන්ට කියන්න තියෙන්නේ ඉස්සෙල්ලා වගේම අයියා කිව්වා වගේම අපි හැමදාම කියනවා වගේම හරියට මේ ටික ප්‍රැක්ටිස් කරන්න. මේවා පොත්වලට සීමා කරලා නිකන් ඉන්න එපා. හැමදාම කියන්නේ එකයි. කට ඇරලා වැරදි බ්‍රෝකන් විදියට ප්‍රැක්ටිස් කරන්න. නේද නංගි? ඔව් ඒ විදිහට කරන්න. ඉතින් එහෙනම් අපි තවත් මේ වගේම ගොඩක් වැදගත් අලුත් පාඩමකින් ලබන සතිය හම්බ වෙමු. ඒ හම්බ වෙනකන් ඔයාලා හැමෝටම සුබ දවසක්.